මේ සාකච්ඡා මාලාවේදී අපි මේ සාකච්ඡා ටික සකසලා තියෙන්නේ සාකච්ඡා වට 10ක් විදියට. ඒ කියන්නේ දවස් 10ක සාකච්ඡා. මේ සාකච්ඡා වට 10යිදී දවස් 10කදී අපි විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. මේ බුද්ධ ශාසනයේ තථාගත ශාසනයේ තියෙනවා මූලික වශයෙන් දස්සනේන පහතබ්බ භාවනාවේන පහතබ්බ කියලා මේ කෙලෙස් ප්‍රහීන කරන ක්‍රම දෙකක් විදිහට බෙදලා පෙන්නනවා. ඉතින් පළවෙනි දවස් 4ක් 5ක් ඒ දවස් පහම වෙන් වෙන්නේ මේ දස්සනේන පහතබ්බ කියන කොටසට, දහම් දර්ශනීය කිරීම කියන කොටසට. ධම්මසංගණී ප්‍රකරණේ විස්තර කරලා තියෙනවා දස්සනේන පහතබ්බ භාවනාවේන පහතබ්බ න දස්සනේන න භාවනාවේන පහතබ්බ. ඉතින් පහතබ්බ තුනකට කඩලා තියෙනවා. එතන දස්සනේන පහතබ්බ කොටසට අයිති වෙනවා සම්මා දිට්ඨිය සම්මා සංකප්ප කියන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ කොටස් දෙකක්. ඊටු ටික අයිති වෙනවා භාවනා වෙන පහතබ්බ කියලා කොටස් දෙකකට ප්‍රධාන වශයෙන් කැඩෙනවා. ඉතින් මේ විස්තරයේදී ඔබලා මෙතෙක් අහපු නැති දහම් කරුණට සමහරට අහන්න පුළුවන්. එතෙන්දී අපි බෞද්ධ විටි හිටපු තැනත් දැන් මේ අපි මොනවද ඔබලා මේ වෙනකට කරන්නේ ඒ කියන දේවල් පිළිබඳව අපි ප්‍රශ්න අහනවා. ප්‍රශ්නාල ඔබලා අපි සියලු දෙනා එකතුලා මේක හුදු දේශනයක් කියලා ගන්න එපා. දහම් දේශනයක් දේශකේ දේශනා කරනවා අපි අහන් ඉන්නවා කියන වර්ගයට ගන්න එපා. මේ සාකච්ඡාවේදී යම් කිසි තැනකදී ඔබට නොතේරෙන තැනක් නොගැලපෙන තැනක් හම්බුනොත් එහෙම අත උස්සලා බය නැතුව අහන්න. බුද්ධ ශාසනයේ තියෙන කල්යාණ මිත්‍රයෝ අර පඬිතුයෝ නෙමෙයි ඉන්නේ. ඒක නිසා අපි සියලු දෙනා එකතු වෙලා නිර්වාණගාමී පටිවදාව කියන්නේ මොකද්ද? ඇයි අපිට මේකට යන්න තියෙන පාරවල් වැහිලා තිබුණේ මොකද්ද කියන කාරණාව ටිකක් ගැඹුරින් හැබැයි සාකච්ඡා කරනවා. අර වෙනද අහපු අලංකාරාත්මක කතා නැතුව පටිච්ච සමුප්පාදයයි චතුරාර්ය සත්‍යයයි පဋාණ කියන දේශනා හරහා ටිකක් ගැඹුරට බහින්න වෙනවා. මේක අර ගොඩ පීනලා හරියන්නේ හැමදාම. ඉතින් ගොඩ පීන කට්ටියට නෙමෙයි මේ සාකච්ඡා මම සූදානම් කළ තියෙම ටිකක් ගැඹුරට හිතන්න පුළුවන් කට්ටියට. ඉතින් මගේ සාකච්ඡාවට සාමාන්‍යයෙන් අර උඩින් පල්ලෙන් හොයන කට්ටිය එනවා අඩුයි. ගැඹුරට දහම් සාකච්ඡාව අහලා ගැඹුරට බහින්න කැමති කට්ටිය තමයි ගොඩක් අර සාකච්ඡා සහභාගී වෙන්නේ. එතෙන්දී මේ මම කියන දේවල් වල යම්කිසි ගැටලුවක් තිබුණොත් මම සාමින්වහන්සේ කෙනෙක් ඔබලා ගිහියෝ කියන කතන්දරේ අයින් කළා දාලා මමත් කැමති මම මේ විස්තර කරන වඩා යමක් දන්න කෙනෙක් ඉන්නව නම් ඒ තියෙන දේවල් දැනගන්න. ඉතින් මෙතෙන්දි කල්යාණ මිත්‍රයෝ විදියට ගිහි පැවිදි කියලා ભેදයක් නැහැ. නිවන් දකින්න සියලු දෙනා එකම ආර්ය අෂ්ටාංගික මාර්ගයකින්. දැන් ගිහියන්ට එක ආර්ය අෂ්ටාංගික මාර්ගයයි පැවිද්දන්ට එක ආර්ය අෂ්ටාංගික මාර්ගයයි ආර්ය අෂ්ටාංගික මාර්ග දෙකක් දේශනා කළා නැහැ. තථාගතයන් වහන්සේ එකම ආර්ය අෂ්ටාංගික මාර්ගය නිවන් මාර්ගය දේශනා කළා තියෙන්නේ. එතකොට දැන් මේ ගිහි පැවිදි කියන්නේ මොකද්ද? වද් දෙකක් ජීවත් වෙන වත් දෙකක්. අපි පැවිදි වතක් ඉන්න ඔබලා ගිහි වතක් ඉන්නවා. මීට මාස 9කට 6කට කලින් මමත් ඔය වගේම කලිසමක් ඇඳගෙන ওই වාහනයක් ඩ්‍රයිව් කරන් ගිහපු ගිහි මහත්තයෙක්. එතකොට අද වෙනකොට පැවිදි වෙලා ඉන්නවා. ඉතින් මේ වත් දෙකක් තියෙන්නේ. දැන් ඔබලගේ සීරුම ජීවිතයේ තියෙන දේවල් වගේ තමයි ගිහි පැවිදි දෙපාර්ශ්වයටම යමක් අවබෝධ වෙනවා නම් අවබෝධ වීම සඳහා මේ ගිහි පැවිදි ભેදයක් සම්බන්ධයක් නැහැ ඒකට. තමන්ට මොලේ බුද්ධිය තියෙනවා නම් කියන දේ තේරෙනවා. මොලේ බුද්ධි නැත්තම් කොහොමවත් තේරෙන්නේ නැහැ. ඒක නිසා තම තමාගේ තියෙන ප්‍රශ්න ගැටළු ඔක්කොම සියල්ල අහන්න. සාකච්ඡාව ගොඩාක් ඈතට යන්න දෙන්න එපා. මුලදීම මේ ප්‍රශ්නේ නෙවෙලාවෙම අහන්න ඔබලට. මොකද මේ සාකච්ඡාවේ අහන ප්‍රශ්නය සමහර වෙලාවට ගොඩක් වෙලාවට මේ සාකච්ඡාවේ සහභාගීලා ඉන්න අහන්න නැති පිරිස, කියන්නේ ප්‍රශ්න අහන්න නැති පිරිසක් ඉන්නවා. ඔවුන්ගේ ප්‍රශ්නයක් වෙන්න බලන් ඔබලා අහන්නේ. ඒතරේ මේ ප්‍රශ්නයක් ඇහුවා කියලා මගේ හිතරේ දෙන්නෙත් නැහැ. එහෙම සාසන අගෞරවයක් වෙන්නෙත් නැහැ. මුළු ත්‍රිපිටකයම අරන් කියවලා බලන්න. එදා තථාගතයන් වහන්සේගේ ඉස්සරහපවා සියලු දෙනා ඇවිල්ලා තර්ක කළා, වාද කළා, එහෙම තියෙනවා. ඉතින් මේ තර්ක වාද වලදී තියෙන එක්තරා ක්‍රමයක් තියෙනවා. අර හේතුඵල සහිත තර්ක වාද හොඳයි. සමහර තර්ක වාද වල හේතුඵල රහිතයි. සමහර කියන දේ නොතේරෙන තර්ක වාද ගේනවා. ඒතකොට ඒක දිහා බලලා අපි පොඩි නිගමනයක් ගනිමු. ඔබලට යම්කිසි ප්‍රශ්නයක් ආවොත් ඒ ප්‍රශ්නේ කෙලින්ම අහන්න. ඉතින් මේ බුද්ධ දේශනාවේ දස්සනේන පහතබ්බ කියන කාරණාව තෝරගන්න ගියාම මොකද දහම් දර්ශනය කරන්න ඕන? ඉතින් මේ පැවැත්ම ඇතුළේ තියෙන යම්කිසි ගැටලුවක් ගැන තථාගතයන් වහන්සේ දේශනා කළ තියෙනවා. ඒතර මේ තථාගතයන් වහන්සේ මේ පැවැත්ම ඇතුළේ අපි ඔබ සියලු දෙනා එකතු වෙලා උදේ ඉඳලා හවස් වෙනකම් කරගෙන යන වැඩපිළිවෙල ඇතුළේ තියෙන
යම් කිසි ගැටලුවක් ගැනයි මේ කියලා තියෙන්නේ. මෙන්න මේ ගැටලුව ගැටලුවක් විතර තේරුණාට පස්සේ අපිට අදහසක් එනවා. එහෙනම් මේ ගැටලුවෙන් මිදෙන්න ඕන. ඉතින් මොකද්ද බලමු අපි මේ ගැටලුව. මෙන්න මේ ගැටලුව විදියට අපිට පෙන්නලා තියෙනවා මේ ලෝකයේ ගැන විදර්ශනාත්මකව හිතන්න යමක් දීලා තියෙනවා. මේ ලෝකයේ ගැන විදර්ශනාත්මකව හිතන දීපු මේ කාරණාවට කලින් අපි තෝරගන්න ඕන වෙනවා මොකද්ද මේ ලෝකයේ කියන්නේ. ලෝකයේ කියන්නේ මොකද්ද කියලා තෝරගන්න ගියාම එකක් තමයි භෞතික ලෝකය, අනෙත් එක සංඛාර ලෝකය. ඉතින් මේ සාකච්ඡාවේ පළවෙනි, දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි විතර සාකච්ඡා වලට යනකොට ක්‍රමානුකූලව මේක ගැඹුරින් ගැඹුරට ගැඹුරින් ගැඹුරට බහින්න ගන්නවා. මොකද එක සැරේට මල්ලා ගඟේ මැදට දාන්න නැතුව ඉස්සෙල්ලා පොඩ්ඩක් මුල මායමට පන්නලා ඊළඟට ටික ටික මේක හරියට උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම මේක ගණිත පාඩමක් වගේ. අපි මතකද දන්න 1 2 3 පන්තියේ ගණිතය ඉගෙන ගත්තා. පුතේ ගන්නකො ගල්ගිටි දෙකක්. ගල්ගිටි දෙක එකට තියලා දැන් කීයද තියෙන්නේ? දෙකයි. ඔකට පුතේ තව එකක් එකතු කරන්න. දැන් ගල්ගිටි තුනක් වුණා. දැන් ඔහොම මොන්ටිසෝරි 1 2 පන්තියේ ගණන් ඉගෙන ගත්තා. දැන් තව ටිකක් කලක් යන පහේ ශිෂ්‍යත්වයට යනකොට භාග සංඛ්‍යා ඉගෙන ගන්නවා. භාග සංඛ්‍යා චුට්ටක් එකතු ගන්න පුරුදු වෙනවා. තව 6 7 වෙනකොට දශම සංඛ්‍යා ඉගෙන ගන්න ගත්තා. ඒත් එකතු කිරීමම තමයි. තව 8 9 වෙනකොට සරල සමීකරණ ඉගෙන ගත්තා. උසස් පෙළ ඕලෙවල් විතර වෙනකොට 10 පන්තියට යනකොට වර්ග සමීකරණ ඉගෙන ගන්න ගත්තා. උසස් පෙළ යනකොට අවකලන අනුකලනේ පූර්ය සීරිස් කියලා මහා ගැඹුරු දහම්, කියන්නේ ගණිත කර්ම ඉගෙන ගන්න ගත්තා. ඒතර මේ හැමතැනදීම තිබුණේ එකතු කිරීම, අඩු කිරීම, වැඩි කිරීම, බෙදීම තමයි තිබුණේ. හැබැයි ඒවයි එක එක මට්ටම් තිබුණේ. ඉතින් මෙන්න මේ වගේ අද මේ පළවෙනි දවසේම මූලික වශයෙන් මේ බුද්ධ ශාසනයේ තියෙන මාතෘකා පාළියක් වගේ වෙන මොකද්ද මේ ලෝකය, මොකද්ද මේ ලෝකයේ තියෙන ප්‍රශ්නේ කියන කාරණාව ගොඩාක් ගැඹුරට බහින්නේ නැතුව සරල භාෂාවෙන් අපි අද චුට්ටක් දේශනාව ආරම්භ කරමු. මේකට අපිට තෝරගන්න ඕන වෙනවා මොකද්ද මේ භෞතික ලෝකය කියන්නේ. ඉතින් භෞතික ලෝකය කියන්නේ මොකද්ද? ඉතින් අපි මේ ලෝකයේ සැරිසරනකොට අපිට තියෙනවා ආයතන 6ක්. මේ භෞතික ලෝකයේ විග්‍රහ කරපු ආකාරමහා ගොන්නක් තියෙනවා. ආයතන, පංචස්කන්ධ, ධාතු, පටිච්චසමුප්පාද විදියට ගොඩාක් ආකාර ගොන්නකට විස්තර කරලා තිබ්බට මේක අපි සියලු දෙනාට තේරෙන තථාගතයන් වහන්සේ පවා සෑහෙන දුරට සාකච්ඡා කරලා තියෙන වැඩිපුරම සලායතන ආකාරයට. ඒකට හේතුවක් තියෙනවා, ඕනෑම පුංචි ළමයෙකුටත් තේරෙනවා. මොකද්ද මේ සලායතන කියන්නේ? අපිට ඇහක් තියෙන බව අපිට හොඳට තේරෙනවා, ඇහට පෙනෙන රූප තියෙනවා, කනක් තියෙන බව තේරෙනවා, කනට එන ශබ්ද තියෙන බව තේරෙනවා, නහයක් තියෙන බව තේරෙනවා, නහයට දෙන ගඳ සුවඳ තියෙන බව තේරෙනවා, දිවක් තියෙන බව තේරෙනවා, දිවට දැනෙන රස තියෙන බව තේරෙනවා, කයක් තියෙන බව තේරෙනවා, කයර දැනෙන ස්පර්ශ තියෙන බව තේරෙනවා, අනිත් එක තමයි අවසාන එක මනසක් තියෙන බව අපිට තේරෙනවා, මනසට දැනෙන ධර්මතා සහ සිතුවිලි කියලා කොටසක් තියෙනවා. ඉතින් මෙන්න මේ හය අංග හයයි ඇහ කන දිව නාසය ශරීරය මන ඒවට ගෝචර වෙන අංග හයක් බාහිරින් තියෙනවා, රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම. මෙන්න මේ 12 ඇහැයි රූපයි, කනයි ශබ්දයි, නහය ගන්සුඳයි, දිවය කයයි, මනයි ධම්මයි. මේ ආයතන 12 ගැන පුංචි ළමයටත් තේරෙනවා. ඉතින් ඒ ආකාරයෙන් මම මේක ඉස්සෙල්ලා විස්තර කරලා දීලා ඊට පස්සෙන් නම් මේක ගැඹුරු ගැඹුරු පංචස්කන්ධ විදියට, ස්කන්ධ විදියට, ධාතු විදියට, පටිච්චසමුප්පාද විදියට ලෝක විග්‍රහ වෙන්නේ කොහොමද කියලා අර ගණිත පාඩමේ ගණිතය ඉගෙන ගන්න වගේ ටික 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 ගැඹුරට අපි බහිමු. මොකද ඔය ආකාරය ඕන කෙනෙකුට තේරෙනවා. ඒතර මෙන්න මේ භෞතික ලෝකයේ පිළිබඳව ඔය 12 අරගෙන ඔය 12 මම බෙදා ගන්නවා ප්‍රධාන කොටස් දෙකක් විදියට. බාහිර ලෝකය, අභ්‍යන්තර ලෝකය. මොකද්ද මේ අභ්‍යන්තර ලෝකය කියලා කිව්වේ? ඇසයි, කනයි, දිවයි, නාසයයි, ශරීරයයි, මනසයි. බාහිර ලෝකය කියන්නේ මොකද්ද? රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, ධර්ම. ඊතර ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා, බාහිර ලෝකය, අභ්‍යන්තර ලෝකය. බාහිර ලෝකය කියන එකට කියනවා බහිද්දකාය, අජ්ජත්තකාය, බහිද්දකාය. බහිද්දකාය බාහිර කාය, අජ්ජත්තකාය අභ්‍යන්තර කාය. දැන් ඔක හොඳට අපිට තේරෙනවා. මේකට මහා ලොකු ওই PhD එකක් කරලා එන්න ඕනේ නැහැ. මේ මොන්ටිසෝරි ළමයටත් කන්නාඩි ඉස්සරහට ගියාම තේරෙන එක මම මේ කියන්නේ මූලික වශයෙන්. මේක ගැඹුරට ගැඹුරට යනකොට තමයි පොඩ්ඩක්
නොතේන ගතියක් එන්න ගන්න මේ මට්ටම හොඳට තේරෙනවා. එතකොට බාහිර ලෝකයක් අභ්‍යන්තර ලෝකයක් කියලා තියෙනවා. මේ අභ්‍යන්තර ලෝකය නැත්තම් ඇස කන දිවනාශයේ ශරීරය මන කියන එක තවමට පුළුවන් ප්‍රධාන කොටස් දෙකකට කඩා ගන්න, සිත සහ කය. හිත කය වැරද්දක් නැහැනේ. හරි, මෙන්න මේ ලෝකයේ ඇතුලේ එන හිත කය බාහිර ලෝකය. මේ බාහිර ලෝකයේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම වලින් තමයි අපි සියලු දෙනාට ඉන්න අම්මා තාත්තා නෝන මහත්තයා ගේදුරු ඉඩකඩ යාන වාහන දැසි දස්සෝ සියලු දෙනා හැදිලා තියෙන්නේ. රන් රිදී මුතු මැණික් සියලු දේවල් හැදිලා තියෙන්නේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම වලින්. එතකොට මෙන්න මේ භෞතික ලෝකයේ බාහිර ලෝකයේ අභ්‍යන්තර ලෝකයේ කියන එකේ අභ්‍යන්තර ලෝකයේ දෙකට කඩාගත්තා සිතගත කියලා සිත කය කියලා. මේ බාහිර ලෝකයේ සහ අභ්‍යන්තර ලෝකෙන් අපිට වැඩිපුරම අයිතිවාසිකම් තියෙන එක මොකද්ද? බාහිර ලෝකේද අභ්‍යන්තර ලෝකේද වැඩිපුරම අයිතිවාසිකම් තියෙන තමන්ට? අභ්‍යන්තර ලෝකේ. ඒ කියන්නේ ඇස කන දිව නාසය ශරීරය මන කියන කොටස. ඒකෙත් දැන් දෙකට කඩාගත්තා සිත සහ කය කියලා. හිතද වැඩිපුරම අයිතිවාසිකම් තියෙන කයද? හිතද කයද වැඩිපුරම අයිතිවාසිකම් තියෙන්නේ? දැන් කය කියලා යම් කිසි කෙනෙක් කිව්වොත් එහෙම අපිට අදහසක් එනවා. දැන් පිහියක් අරගෙන කකුල කෑලි කපන් යන්න පුළුවන්. හැබැයි හිතේ කෑලි කපන් යන්න පුළුවන්ද? එහෙම කමක් නැහැ. වැඩිපුරම තමන්ට අයිතිවාසිකම් තියෙන මොකද්ද? තමන්ගෙම හිත. එහෙනම් මෙන්න මේ ලෝකයේ තියෙන දේවල් වලින් තමන්ට පරමාධිපත්‍යය තියාගන්න පුළුවන්, අයිතිවාසිකමක් තියාගන්න පුළුවන්, මගේම වුණොත් කරගන්න පුළුවන් උපරිම එක මොකද්ද? තමන්ගෙම හිත. ඊළඟට එනවා තමන්ගෙම කය. ඊළඟට එනවා බාහිර ලෝකය. එහෙනම් මේ පැවැත්මතුලේ තමන්ට වශයෙන් තියාගන්න පුළුවන් නම් පුළුවන්, තමන්ගේ කරගන්න පුළුවන් උපරිම අයිතිවාසිකම් තියෙන්නේ මගේම හිත. දෙවෙනි එක කය. ඊළඟට තමයි බාහිර ලෝකයේ තියෙන ඔය රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම වලින් හැදිච්ච මොකද්ද? අම්මා තාත්තා නෝන මහත්තයා ගේදුරු ඉඩකඩ යාන වාහන දැසි දසෝ සියල්ල හැදිලා දෙන ඔන්න ඕකේ. එතකොට මෙන්න මේ ලෝකයේ පිළිබඳව අපි පොඩි අපි හදාගත්ත මේ ප්‍රධාන මට්ටම හයරාකී එකක් කියලා කියන්නේ. හයරාකී එකක් උඩම තියෙන තමන්ගේම හිත, කය, බාහිර ලෝකය. එතකොට මෙන්න මේ ලෝකයේ පිළිබඳ විදර්ශනාත්මකව හිතන්න මම චූටි කාරණාවක් පෙන්වලා දෙන්නම්. මේ උදේ ඉඳලා රෑ වෙනකන් අපි කරන වැඩ පිළිවෙලක් තියෙනවා. ඇහෙන් රූප බලනවා, ශබ්ද අහනවා, ගන්ධ සුවඳ විඳිනවා, දිවට රස විඳිනවා, කයට ස්පර්ශ දැනනවා, මනසට සිතුවිලි දැනෙනවා. මෙන්න මේ ක්‍රියාකාරීත්වයේ ඇතුළේදී අපිට යම්කිසි අවස්ථාවක මේ හිතට දුකක් ආවොත් එහෙම, යම්කිසි දුක් කරදරයක් ආවොත් එහෙම, අන්නේ දුක් කරදරයක් හටගන්න ප්‍රධාන හේතුවක් විදිහට පේනවා අපේ කැමැතිසේ නැති ස්වභාවය. මේ ලෝකේ යමක් අපේ කැමැත්තට නැත්තම්, කැමැත්ත ඉෂ්ට කරේ නැත්තම් දැන් මොකෝ වෙන්නේ? අපි උදාහරණයක් ඉදිරියට ගත්තේ පුතෙක් ඉන්නවා. පුතේ මෙහෙන්නකෝ. පොඩි එකම උගන්නේ. එන්නේ නැහැ පොඩි එකා දුවන. එන්නේ නැහැ අම්මා කියන දේ අහන්න. දැන් මොකෝ වෙන්නේ? අම්මට හොඳටම තරහ යනවා. ඇයි ඇයි එහෙම වුනේ? හැබැයි පුතේ මෙහෙන්න කියනකොට ටක් ගාලා පුතා දුවගෙන එනවා. දැන් මොකෝ වෙන්නේ? අනේ මගේ රත්තරන් ෂෝ පුතා. හැබැයි නෑ නෑ කියලා මොකක් හරි බැලලා අම්මට දුවන යනවා. දැන් මොකෝ වෙන්නේ? අම්මට හිත රිදෙනවා. දැන් හිටපු ගමන් කෝල් එකක් එනවා තමන්ගේ අම්මා අන්තරා වෙලා කියලා. තමන් කැමතිද අන්තරා වෙනවට? කැමති නෑ. හැබැයි අන්තරා වෙලා. දැන් මොකෝ වෙන්නේ? අන්න මගේ කැමැත්ත ඉෂ්ටුනේ, මං කැමති අම්මා නොමැරි මගේ කැමැත්තට පරිදි ඉන්නවනම්. හැබැයි ඉන්නේ නැතුව මැරිලා. දැන් මොකෝ වෙන්නේ? ඉතින් පොළොවේ හැපි හැපි අඬන්න ගන්නවා. එතකොට මෙන්න මේ ලෝකේ අපි උදේ ඉඳලා හවස වෙනකන් දැන් ගෙදර පවුල් ප්‍රශ්නවලදී සෑම තැනම තියෙන ප්‍රධාන පවුල් වල තියෙන ප්‍රශ්නේ මොකද්ද? මහත්තයා නෝන කියන දේ අහන්නේ නැහැ. නෝන මහත්තයා කියන දේ අහන්නේ නැහැ. මහත්තයා ළමයි කියන දේ අහන්නේ නැහැ. ළමයි කියන දේ මහත්තයා අහන්නේ නැහැ. ගුරුවරයා කියන දේ ළමයි අහන්නේ නැහැ. ළමයි කියන දේ ගුරුවරයා අහන්නේ නැහැ. දේශපාලඥයෝ කියන දේ මිනිසු අහන්නේ නැහැ. මිනිසු කියන දේ දේශපාලඥයෝ අහන්නේ නැහැ. එහෙනම් මේ කොතනක හරි තමන්ගේ කැමැත්තට නැත්තම් මෙන්න මේ කැමැත්තට නැති වෙන සෑම මොහොතකම හිතට හටගන්නේ දුකද්ද සැපද්ද? හිතට කැමැසියේ තියෙනවනම් මං කැමැත්තක් තිබුණා, මේ කැමැත්ත මගේ ඉෂ්ට වුණා, මගේ ඡන්දේ ඉෂ්ට වුණා, කැමැත්ත ඉෂ්ට වුණා, මම බැඳිච්ච විදිහට තණ්හා වෙච්ච විදිහට ඒක සිද්ධ වුණා. ඉතින් අනේ ෂෝක් කොච්චර සැපයිද? හරි ෂෝක්. ඔහොම අදහසක් ගන්නවා අපි. එතකොට මෙන්න මේ
පැවැත්ම ඇතුලේ අපිට යම්කිසි වෙලාවක යම්කිසි අවස්ථාවක මේ දුකක් කරදරයක් ආවහම ඒකට ප්‍රධානම හේතුවක් තියෙනවා මේ කැමැතිසේ නැති ස්වභාවය. මේක ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ විස්තර කරලා තියෙනවා යම්පි ඉච්ඡං න ලබති තම්පි දුක්ඛං. යම්පි ඉච්ඡං යමක් ඉච්ඡසේ න ලබති නොලැබේ නම් තම්පි දුක්ඛං එයයි දුක. යම්පි ඉච්ඡං න ලබති තම්පි දුක්ඛං. අන සත්‍ය විභංග සූත්‍රයේ සරියුත්තරව දේශනා කරනවා මේ ජාති ජරා මන ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස කියන ලෝකයේ තියෙන සීල් කිසිම දේවල් යම්පි ඉච්ඡන්න ලැබේ තම්පි දුක්ඛං කියන යටතට වැටෙනවා කිසිවක් කැමැතිසේ නෑ කියලා. ඉතින් දැන් මේක කිව්වට පිළිගන්නේ නැතුව අපි පොඩි පරිශනාවක් කළා ඔප්පු කළ බලාගන්නෙමු මේ පැවැත්මතුළු තියෙන මොකද්ද මේ ආබාධය. දැන් අපිට තියෙන යමක් දුකක් හටගත්තනම් දුකට හේතුව තමයි කැමැතිසේ නැති ස්වභාවය. යමක් කැමැතිසේ නැත්තම් මේක දුකයි. යමක් කැමැත්ත ඉෂ්ට කරන්නේ නැත්තම් ඒකත් දුකයි. දැන් තමයි සේවකයෙක් ගත්ත වැඩට. ඉතින් මුල දවස් දෙකක් තුනක් හොඳට හිටියා. ඊට පස්සේ බොස් කියන එකක්වත් අහන්නේ නැහැ. දැන් මොකද වෙලා තියෙන්නේ? බොස්ට හරි සනීපයිද? දැන් තරහ ගිල්ල දින්නේ දැන් මේ. දැන් මේකම කියන දෙයක්වත් අහන්නේ නැහැ නේ. මේකම මෙච්චර ගාණක් දීලා පඩියක් දීලා ගත්ත වැඩට. දැන් මිනිහාගෙන මහත්යර කරන්න වෙලා. දැන් මොකද උනේ මේ? මහත්යාගේ කැමැත්ත ඉෂ්ට වෙන්නේ නැති වෙලා. හැබැයි ඒ සේවකයා ආපු දවසේ ඉඳලම අර බැල විහෙරකම් කරලා කළ ඔක්කොම කියන විදිහට කියන සුණංගෙ කරලා දෙන්නම්. දැන් මහත්යර සනීපද නැද්ද? හොඳද නැද්ද? සැපද නැද්ද? හරි සැපේ හරි ෂෝක්. අනේ ෂෝක් මිනිසයා බලන්නකො මම කියන දේ ඔක්කොම කරලා දෙනවා. දැන් ළමයෙක් එහෙම ළමයින්ට අපි කැමති. කීකරු ළමයින්ට කැමති. කීකරු ළමයි. කවුද කීකරු කියන්නේ මොකද? කීම කරනවා. කීකරු. කීම කරනවා. ඒ කියන්නේ මට කැමතිසේ ඉන්නවා. පුතෙක්, දුවෙක්, දරුවෙක් කැමැතිසේ ඉන්නවනම් අපි හරි කැමති. දැන් විවාහ වෙන්න ගියාට පස්සේ නෝන කෙනෙක් හොයනවා. හොයද්දි කියනවා මේ නෝන කෙනෙක් කියන හරිම ලස්සනයි. හැබැයි එකක් තියෙනවා. කියන කිසිම දෙයක් අහන්නේ නැහැ. කැමතිද කියලා හෙව්වොත් එහෙම. මහත්යෙක් ඉන්නවා. හරිම ලස්සනයි, හොඳයි, ගුණ හැමදේම තියෙන. හැබැයි එකක් තියෙනවා. කියන කිසිම දෙයක් අහන්නේ නැහැ. දැන් මේක කිව්වොත් හා ගියද? හරියන්නේ නැහැ. එහෙනම් මෙන්න මේ පැවැත්ම ඇතුලේ එක්තරා තියෙන ප්‍රශ්නයක් තියෙනවා. යමක් කැමතිසේ නැත්තම් තමයි දුක හටගන්නේ. කැමැතිසේ නැත්තම් යමක් සැප දෙනවා කියලා එකක් මේ ලෝක පැවැත්ම ඇතුලේ තියෙනවද? කැමැතිසේ නැහැ හැබැයි සැපයි. එහෙම එකක් කියන්න පුළුවන්ද? කැමැතිසේ නැත්තම් හැමතැනම ඉන්නේ දුකම තමයි. සැප දෙන එකක්වත් හොයාගන්න බෑ. ඉතින් අපි දැන් ඉස්සර සාකච්ඡාවේදී මුලදී පටන් ගත්තා මේ මොකද්ද මේ ලෝකය කියන්නේ? ලෝකයේ බෙදලා අපිට පරමාධිපත්‍ය වටිනාකම උපරිම වැඩි එක මගේ හිත කියලා උඩින්ම දාගත්තා. එකට දෙකට දාගත්තා මගේ කය. ඔය දෙක තමයි මගේ කියලා මම කියලා වැඩිපුරම වැඩි බැඳීමෙන් අල්ලන් ඉන්නේ මමයි මගේ. ඊළඟට ඉන්න බාහිර ලෝකේ ඉන්න අම්මා තාත්තා ගේදුර ඉඳගෙන යාන වාහන වලින් හැදිච්ච බාහිර ලෝකය. ඉතින් අපි බලමු යමක් කැමැතිසේ නැත්තම් දුකයි, කැමැසේ තියෙනවනම් සැපයි. අපි මේ ජීවිතයේ උදේ ඉඳලා හවස් වෙනකම් මොකද්ද මේ හොයන්නේ? යමක් හොයනවා. මොකද්ද හොයන්නේ? කැමැතිසේ තියෙන යමක් හොයනවා. කැමැසේ තියෙන යමක් තමයි හොයන්නේ. ඇයි මේ කැමැසේ තියෙන යමක් හොයන්නේ? තමන්ට සතුටින් සැපෙන් ජීවත් වෙන්න. උදේ ඉඳලා හවස වෙනකම්ම චුට්ටක් විනාඩි 5ක් කල්පනා කරලා බලන්න හොයන්නෙම මගේ කැමැත්ත ඉෂ්ට කරන, මට කැමැතිසේ තියෙන පවක් මේ ලෝකේ තියෙනවද කියලා බලලා ඒක අරගෙන මගේ කරන මම කරගෙන සැපෙන් සතුටින් ජීවත් වෙන්න. ඉතින් මේ පැවැත්ම තුළ තියෙන තමන්ගේ හිත අරගෙන උපරිම පරමාධිපත්‍යයේ තියෙන මගේම හිත අරගෙන අපි චුට්ටක් කල්පනා කරලා බලමු ඕක කැමැතිසේ තියෙන එකද නැති එකද කියලා පොඩි පරීක්ෂණයක් කරලා බලමු. චූටි පරීක්ෂණයක්. මම මේ කියන්නේ මේකෙන් ෆීඩ්බැක් වෙනවා. මේකෙන් ස්පීකරින් ෆීඩ්බැක් කියලා හිනවක් කරනවා. මේක මියුට් කරන හැටි. මියුට් කරනවා නම් මේකෙන් අපිට ස්පීකර් අපිට ඇහෙනවා. හා හා. එතකොට මේ ලෝකයේ තියෙන සියලුම දේවල් ටික ගත්තම තමන්ගේ හිත තමයි තමන්ට උපරිම පරමාධිපත්‍ය දීන එක. අපේ ප්‍රශ්නේ මොකද්ද? යමක් කැමැතිසේ නැත්තම් දුකයි, කැමැසේ තියෙනවනම් සැපයි. ඕන මූලධර්ම. අපි බලන්න ඕන මෙන්න මේ පැවැත්ම තුළ තියෙන
තමන්ගේම පරමාධිපත්‍යයේ තියෙන පළවෙනි කාරණේ වෙච්ච තමන්ගේම හිත අරගෙන බලන්න වෙනවා. මේක කැමැසියේ තියෙන එකද නැති එකද? ඉතින් මේකට මේ මූලික මට්ටමේ මේ ගැඹුරු පටිච්චසමුප්පාද ධම්මයට බහින්න කලින් මූලික මට්ටමේදී චූටි පරේක්ෂණයක් කරලා ආසන්න ඥාණයට තෝරගනිමු මේ කැමැතිසේ නැති ස්වභාවය කියන කාරණාව. ඉතින් මම ඔබල සියලු දෙනා හදාගන්නවා, අපි සියලු දෙනා කැමැත්තක් අපි පරේක්ෂණයක් කරලා බලන්න හදනවා මෙන්න මේ ලෝකයේ තියෙන මොකද්ද. ලෝකය කිව්වේ තමන්ගේ හිත, කය, බාහිර ලෝකය. තමන්ගේම හිත කැමැතිසේ තියෙනවද නැද්ද කියලා පොඩි පරේක්ෂණයක් කරලා බලමු. මේක නිකම්ම නිකන් කියලා පිළිගන්නට වඩා පොඩි පරේක්ෂණයක් කරන්න කියලා දෙන්නම්. මෙන්න මේ පරේක්ෂණයෙන් අපි නිගමනයක් ගන්න පුළුවන් තමන්ගේම හිත කැමැතිසේ ඇති එකද නැති එකද කියලා. දැන් මේ පරේක්ෂණයට කරන්න වෙන්නේ හිත පිළිබඳව අපි ඒකට කරන්න වෙන්නේ අපි ඉස්සෙල්ලා කැමැත්තක් හදා ගන්න ඕන. සියලු දෙනා එකම කැමැත්තක් හදාගෙන ප්‍රායෝගිකව මේක කරලා බලමු. මොකද කැමැත්ත? සියලු දෙනාම ගන්න ධර්ම සාකච්ඡාවක් නිසා තථාගතයන් වහන්සේ ගැන මෙනෙහි කරන්න. දැන් මට ඕන මොකද්ද? තථාගතයන් වහන්සේ ගැන මෙනෙහි කරන්න. මට බාහිර ලෝකයේ තියෙන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම කිසිවක් මට එපා. මම කැමැති මොකද්ද කැමැත්ත? තථාගතයන් වහන්සේ නැත්නම් බුදු පියාණන් වහන්සේ ගැනම මෙනෙහි කරන්න. මට වෙන බාහිර එකක්වත් එපා. ඔන්න මගේ කැමැත්ත. මෙහෙම කැමැත්තක් හදාගන්න පුළුවන්ද බැරිද? කැමැත්තක් හදාගන්න පුළුවන්. ඕන කැමැත්තක් හදාගන්න පුළුවන්. පුළුවන් සීලු දෙනාටම? හරි. මෙන්න මේ කැමැත්ත හදාගෙන දැන් ඔබගේ හිතට දෙන්න අරමුණක්, මං කැමති තථාගතයන් වහන්සේ ගැනම මෙනෙහි කරමින් ඉන්න. මට බාහිර රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම කිසිවක් එපා. එකම දේ මොකද්ද? තථාගතයන් වහන්සේ ගැන මෙනෙහි කරන්න. ඔච්චරයි මගේ කැමැත්ත. මෙන්න මේ කැමැත්ත හදාගෙන ඔය කැමැත්ත මගේම හිතට දීලා, තමන්ගේම හිතට දීලා, තමන් තව චුට්ටකින් මම කිව්වහම S2 වහගෙන තථාගතයන් වහන්සේ ගැන, බුදු පියාණන් වහන්සේ ගැන මානසිකාරී ඉන්න බලන්න. මට බාහිර කිසිම අරමුණක් එපා කියලා අදහසක් අරගෙන එහෙම කැමැත්තක් හදාගෙන කරලා බලන ප්‍රායෝගිකව ඔබගේ කැමැත්ත ඉෂ්ට වෙනවද නැද්ද කියලා. දැන් S2 වහගෙන මේ පරේක්ෂණය පටන් ගත්තට පස්සේ කාගේ හරි මේ කැමැත්තක් ඉෂ්ට වුණොත් එක දිගටම බාහිර අරමුණු වෙච්ච රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම කිසිවක් නැතුව එක දිගටම තථාගතයන් වහන්සේ ගැනම මෙනෙහි කිරීමේ හැකියාවක් තමයි තියෙන්න ඕන. එහෙම තිබුණොත් එහෙම ඔබල ඇස් අරින්න එපා, දිගටම මානසිකාරය කරමින් ඉන්න. බැරි වෙලාවත් බාහිර රූපයක් පෙන්වන, ශබ්දයක් ඇහුනොත්, ගන්ධයක් දැනනොත්, රසයක් දැනනොත්, ස්පර්ශයක් දැනනොත් දැන් මොකද වෙන්නේ? මගේ කැමැත්ත තිබුණ තථාගතයන් වහන්සේ ගැන මෙනෙහි කරන්න, හැබැයි එහෙමුනේ නැහැ, මට බාහිර අරමුණක් ආවනේ. එහෙනම් අන නිගමනයක් එනවා, මගේ හිත කැමැතිසේ ඇති එකද නැති එකද? නැති එකන්නේ. කැමැත්ත මොකක්ද තිබුණේ? තථාගතයන් වහන්සේ ගැන මෙනෙහි කරන්න. දැන් ඔබලා මෙතන ඉන්න පරිසරයෙන් කවුරු හරි කෙනෙක් කතෝලික පින්වතෙක් ඉන්නවා නම් ජේසුස් වහන්සේ ගන්න උන්වහන්සේ ගැන මෙනෙහි කරන්න. මුස්ලිම් කෙනෙක් ඉන්නවා නම් නබිනායකතුමා ගන්න උන්වහන්සේ ගැන මෙනෙහි කරන්න. තම තමන්ගේ ඒ කවුරුත් නැත්නම් තමන්ගේ දරුවෙක් ගැන ඕනම දෙයක් අරගෙන එක අරමුණක් අරගෙන මම කැමති මෙන්න මේ අරමුණේ හිත තියාගන්න පුළුවන් දෙයක්. දැන් සියලු දෙනා විනාඩි 5ක් දෙන්නම්, විනාඩි 2ක් 3ක් දෙන්නම්, S2 වහකර මේ පරිේශනේ තමන්ම කළ බලන්න. කළ බැලුවාම තමන්ටම තේරෙයි තමන්ගේ හිත කැමැසියේ තියෙන එකක්ද නැති එකක්ද කියලා තමන්ටම කරව පරිේශනයක්. මේකේ විශේෂත්වයක් තියෙනවා. අර මහත්යකව, මේ මහත්යකව, බුදුහාමුදුර කිව්වා, කිස්තුතුහාන්ත කිව්වා, අරහාමුදුර කිව්වා, මේ හාමුදුර කිව්වා කියපු එකක්වත් මේක ඇතුලේ නැහැ. තමන්ගේම අභ්‍යන්තර අවබෝධයක්. තමන්ටම අවබෝධනේ. මේක කවුරුවක් කියපු නිසා අගත්ත නෙමෙයි. තථාගත දේශනා තියෙන කවුරක් හොර ගන්න එපා කියලා. තමන් මේක අවබෝධ කරගන්න, තමන්ගේ හිත කැමසේ තියෙනවද නැද්ද කියලා තමන්ම පරීක්ෂණයක් කරලා බලන්න. බැරි වෙලාවත් කැමසේ නැති වුණොත් ඇස් අරින්න, කැමසේ තිබුණොත් දිගටම කැමසේ පවත්වාගෙන යන්න. ඇස් අරින්න තියෙන එකම හේතුව මොකද්ද? තමන්ගේ හිත කැමසේ නැහැ කියලා තේරිච්ච වෙලට ඇස් අරින්න. ඕන පරීක්ෂණේ දැන් සියලු දෙනා දෙයස් වහගෙන පරීක්ෂණේ පටන් ගන්නවා.